මේ තමයි කිසිම පවර් එකක් නැතුව අඩුවටම ගන්න පුළුවන් ගෑස් ඉන්ඩිකේටර් එක. මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙන්නේ ඕගොල්ලෝ ගෙදරත් ගෑස් පාවිච්චි කරනවා නම් විතරයි. මොකද්ද මේ ගෑස් ඉන්ඩිකේටර් එකක් කියලා කියන්නේ? මේ ගැජට් එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ ගෙදර තියෙන ගෑස් එකේ කොපමණ ප්‍රමාණයක් ගෑස් ඉතුරු වෙලා තියෙනවද, කොපමණ ප්‍රමාණයක් ගෑස් ඉවර වෙලා තියෙනවද කියලා හරියටම දැනගන්න. මේ ගැජට් එක මෙන්න මේ විදියට අරගෙන මේකේ පිටිපස්සේ තියෙන මැග්නට් එකෙන් ඔයාට පුළුවන් ගෑස් එකට පහසුවෙන්ම සම්බන්ධ කරගන්න. මේ ගැජට් එක ගෑස් එකට සම්බන්ධ කරලා විනාඩි 10ක් වගේ යද්දි මේක ඉන්ඩිකේට් කරලා පෙන්නනවා මෙන්න මේ විදියට කොච්චර ප්‍රමාණයක් දැනට ගෑස් ඉවර වෙලා තියෙනවද, තව කොච්චර ප්‍රමාණයක් මේ ටැංකියේ ගෑස් තියෙනවද කියලා. ඒ වගේම තමයි ඔයාට දවසකට කොච්චර ගෑස් ප්‍රමාණයක් යනවද කියලත් මේකෙන් හරියටම බලා ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා මේ ගැජට් එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. මොකද ගෑස් ඉවර වෙනකන් ඉන්න ඕනේ නෑ. ඔයාට ගෑස් ඉවර වෙනවා වේලාසනම දැනගන්න පුළුවන්. මේ ගැජට් එක ඔයාට ගොඩක් වටින ගැජට් එකක් වෙයි කියලා මම හිතනවා. ඒ හින්දායි මං ඔයගොල්ලන්ට මේක අරගෙන ආවේ. මේ වගේ වීඩියෝ බලන්න අපේ Facebook page එක සහ TikTok page එකයි YouTube channel එකයි ෆලෝ කරලා තියාගන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.